අදපි මේ සාකච්ඡා කරන්නේ ධර්මසිරි බණ්ඩාරනායක මහත්මයා සමග එතුමා ගැන විශේෂ ඇඳින්වීමක් කිරීම අවශ්‍ය නැහැ මුර රට පුරාම දන්න නාට්‍ය නිෂ්පාදකේ වගේම නාට්‍යවල ගණනාවකම රංගපෑම සිනමාවේ ඒ වගේම සිනමා නිෂ්පාදනයේ වගේම රංගපෑම හා ඒ කලාව පිළිබඳ ක්ෂේත්‍රයේ ජීවිත කාලයම ගත කර ඇති ඉතා වටිනා සේවයක් කලා ක්ෂේත්‍රයට පොදුවේ ජීවිතයේ පිළිබඳ අවබෝධයට ඇති කර ඇති ගෞරවනීය චරිතයක් ඒ නිසා අපි අද එතුමාගේ මේ ඔක්තෝබර් මාසේ 6 වෙනිදාට වැටෙන උපන් දිනය වන්දනම් කරගෙන जीवित विशाल प्रथम अध्यापन क्षेत्रे अभी नमस्य दशक काल परिच्छेदे तमाय अभी අධ්‍යාපන කෝත්සාන්තික පළ උසස් පෙළට ඇතුල් වුණේ ඒ ඇතුල් වෙද්දී මම ඇත්ත වශයෙන් අධ්‍යාපනයේ ලැබූ පාසල ඉතාම වැදගත් වෙනවා මේ මේ කාරණාවෙදී එම පාසල පිහිටියේ කළුතර දිස්ත්‍රික්කයේ හොරණ විද්‍යාරත්න නමින් හැඳින්වුණු පිරිවෙන ඒ පිරිවෙනේ තමයි මගේ අධ්‍යාපනය अध्यापने लबन अत्र पाशल बहुम प्रसिद्ध पत्थुने नाट्य कला मुखद अभी हेम वसरकम पूर्ण विद्यारत्न नाट्य अरगन पाशल नाट्य तरगतेद्रिपत्न वकवाण तमय ममते विद्या विद्यारत्न विश्वविद्यापीठ अतुने हेम दिश्यमीट पेहदीट सतुरुना एम नाट्य इद्रिपत्मे अभी वार्षिक सम्मान अभी हिमिकर गुड़वांग මේ කාරණාවේදී එම විද්‍යායතනයේ ඉදිරිපත් කරපු එක නාට්‍යයක් සඳහන් කරන්න කැමතියි. ඒ නාට්‍ය චන්ද්‍රසේන දසනායක නැති ලංකාවේ ප්‍රකට නාට්‍යකරුවෙක් අපේ පාසලේ ගැන්වුවා. ඔහු තමයි මේ ශිෂ්‍යයෝ යොදාගෙන මේ නාට්‍ය නිෂ්පාදනය කළේ. ඒ නාට්‍යයේ නම ආණ්ඩිතිකයි අම්බලමයි. ඒ ආණ්ඩිතිකයි අම්බලමයි නාට්‍යයේ ප්‍රස්තුතය ඒක සාරාංශගත කළොත් ඒ වකවානුවේ තිබුණා චීනය එක්සත් ජාතීන්ගේ සංවිධානයට වැද්දා ගැනීම ප්‍රතික්ෂේප කරන ස්වභාවයක්. ඒකට එරෙහිව චීනු එකතු වෙලා එක්සත් ජාතීන්ගේ සංවිධානය විනාශ කරනවා බෝම්බ ගහලා. අන්න ඒක තමයි නාට්‍යානුසාරයෙන් රඟ දැක්වුවේ. ඒක සැබෑවට සිදු වුණත් නුනත් අර විද්‍යායතනයේ තිබුණු ඒ නාට්‍යකරුවාගේ පරිකල්පන ශක්තිය උඩ මේක ඉතාම හොඳින් වේදිකාවේ දිගහැරියා. ඒ නාට්‍ය තරගෙන් මේ නාට්‍ය තමයි ප්‍රථම ස්ථානයට ආවා. ඉතින් එතනින් පටන් ගත්තට පස්සේ ඒ නාට්‍යකරුවාම චන්ද්‍රසෙන් දසනායක තවත් නාට්‍යයක් නිෂ්පාදනය කළා. ඒ නාට්‍ය Diary of Anne Frank මේ ඇන් ෆ්‍රැන්ක්ගේ දිනපොත ඒ හිට්ලර්ගේ අවධියේ සැඟවී සිටින ඒ ගරිල්ලා කාන්තාවක් වගේ චරිතයක් තමයි මෙහිදී කොහොම ප්‍රසිද්ධ ලෝකේ පුරාම ප්‍රසිද්ධ වෙච්ච පොතක් එයාට
दीन पताजेट प्रकाश ऐतिहासिक वसेंगे लंका बहुत स्थान प्रदर्शन कला ఈ వాసన వలన ముఖద నాట్య చంద్రసేన దర్శనాయకకి నాట్య నిష్పాదక వరయ ప్రకట నాట్యకారు విభావట పత్తిన్నదత్ మే నాట్య బలపేవ ఇట పస్సే ఓహు ఈనంగట నిష్పాదనే కల పాసలే లమయ యోదల తవత్ నాట్య ఏ నాట్య సింహల నాట్య వంశావళియ సింహల నాట్య కళవ ఆరంభ విన అవస్థా విందల ఏకేది నాటకం నృత్య कोलम एवगे नाट्य प्रभेद मे नाट्य कला पोषण वेमिंगट महाचार्य शरच्चंद्र नाट्य कलावट पीविशन अवस्था ये नाट्य इतिहास कथाव अवसान मिगतमय नाट्यानुसारे रंगदू अवस्था यथाशन मे नाट्य चल बल अभी सतट लेकिन अभी गिनगन पास मुझे लंका प्रकट कला बंद प्रकट नाट्य निष्पादक वगे विशाल मे नाट्यवे एकत्र चंद्रशेन दर्शनायक हेक्यूनाम इतम विशिष्ट नल निलियो मे नाट्य रंग पैवाई अपे पास निलियो हिति नैति निशा अरे डायरी ऑफ एन फ्रैंक नाट्य एन फ्रैंक चरित्र निरूपणे कले अपे पासले बहु तरुणेंगे बलापुरुत्तु निवीगिया अध्यापने लबला विश्वविद्यालय अन्नापि बलापुरुत्तेंगितिया उसस पेल नमुत उसस पेल अवसान वेनकोट विश्वविद्यालय सेरम वगे वहुना ए हेट्टे के केरल बिहिवी मनिसा पोलिश वलट भारदी मनिसा तरुणेन विशाल वशेन अत्तरंगुट गनु लबुआ एक प्रतिपलयक उने विश्वविद्यालय सेल्लम पुनरुत्थापन कांदूर बावट पत्तुना तरुणें रांदवला पुनरुत्थापने कन कांदूर बावट पत्तुई में अपे अपेक्षा बांगवुना अपिट यान्न विश्वविद्यालय कट यानवा कियने के सिहिने बावट पत्तुना इतिम में सिहिने निसाम विश्वविद्यालय वहुनट पासे मम शिष्य विदियट कल्पना कले दैं कलयुतु एकम दे रेकियावक सोयागनी मोकट अध्यापने संपूर्ण सिहिने बावट पत्तुना ये युगे तमाय अभी पोत्साहति को उत्साह पे लहर दे रही इतिं इट पास से ममूत साहकला रैकियावक खोयागन ये रैकियावक खोयागन ने यह में दी घनगा टू गुत्ते बुना मुकदा अपेक्षा बंगत प्यार कहते हूँ ना एका पैतकिंग खलाब तुलन किसी हम निर्माण करने के लिए दिला इधर ये त्यान बती बुनो वो मनाव अनित्य में बाकी वाटिना के न पास लग अही में भी मैं सील लो मदारागन रेकियावस्थावे दशम से हेट्टे के जून निमास देवनी दमटे हिम्मे उना राजे देपात में इंदुकर लिपिकारु एक वचन सेवे करंगे मटे हेकियावले बुना रेकियावले बी मनीषा मटे जीवत्वी में गैटलुअर यम प्रमाणे गटे अडुकर गंड पुलवामना मुकटे मगे ताता और लोसुकार निके ताता इताम अडु आधाय मकलब में तमाय अपे बावले मगे सहोदर देन्ना ही ममाय अध्यापने मुदल भी अब तो हेकियावत्ति बुन्ने आर्थिक शक्ति अति बुन्ने पश्चे मम कल्पना कला अनित्य युगे गत्तो महाचार्य शरच्चंद्र के नाट्यवली
නාට්‍ය තාම ප්‍රකට ප්‍රේක්ෂකාගාර වැළඳගෙන නරඹන මට්ටමක් ආවා. ඊට පස්සේ ඇති වෙච්ච දැන් මම මේ නාට්‍ය බිහි වෙන්නේ 1956. ඒ 56 මම මේ නාට්‍ය මහාචාර්ය සරච්චන්ද්‍ර නිර්මාණය කිරීම නිසා ලොකු ප්‍රබෝධයක් ඇති වුණා ප්‍රේක්ෂකාගාරය තුල. අලුත් ප්‍රේක්ෂකයෝ විශාල ප්‍රමාණයක් එකතු වුණා මේ නාට්‍ය නරඹන්නට. ඒ වගේම මහාචාර්ය සරච්චන්ද්‍රයන් සිංහබාහු නාට්‍ය නිර්මාණය කිරීම. ඒ යුගයේ 1960 ගණන් වෙනකොට 60 දශකයේ වෙනකොට ඉතාම විශිෂ්ට ගණයේ නාට්‍යකරුවෝ තමන්ගේ නිර්මාණ ප්‍රේක්ෂකයන්ට ඉදිරිපත් කළා. එෙහිදී සඳහන් කළ යුතුම නිර්මාණකරුවෝ වශයෙන් මම මෙහිදී සටහන් තබන්නට කැමති සුගතපාල දසිල්වා. එතුමා චරච්චන්ද්‍ර මහත්මයා ගිය ගමම් මගෙන් පිට වෙලා ඒ ගමම් මගට වෙනස් වූ ආරක නාට්‍ය ඉදිරිපත් කළ ප්‍රේක්ෂකින්ට. ඒ නාට්‍ය අපි හැඳින්වුවේ තාත්වික නාට්‍ය සම්ප්‍රදාය නාට්‍ය විදිහට. චරච්චන්ද්‍ර මහතා ඇතුළු තවත් නාට්‍යකරු ඉදිරිපත් කරපු නාට්‍ය ශෛලීගත සම්ප්‍රදායට අදාළ නාට්‍ය විදිහට හැඳින්වුවා. ඒකට ওই කාලයේ තුලම සම්ප්‍රදායන් දෙකම වර්ධනය වෙන්න ගත්තා මේ නාට්‍ය කලාව තුල. නාට්‍ය කලාව තුල. ඒ වගේම දැන් එක එක නාට්‍ය ධර්මයක් ඇතුලේ හිර වුණේ නැහැ ප්‍රේක්ෂකයෝ. ඒ වගේම විචාරකෙන් විසින් මේ අලුත් නාට්‍ය ක්‍රමවේද ප්‍රේක්ෂකින්ට හඳුන්වලා දෙන්න අනිත් විශ්වවිද්‍යාල අධ්‍යාපනය තුල මේ අවබෝධය තරුණ සමාජයට ලබා දෙන්නට ඒවකට හිටපු නාට්‍යකරුවෝ පමණක් නෙමෙයි විචාරකයෝ විශාලසේ මෙහෙවරක් කළා. ඉතින් ඒ නිසා අපිට මේ නාට්‍ය ක්‍රමවේද ඇතුලේ ඉතාම විශිෂ්ට ගණයේ නාට්‍ය දකින්න ලැබුණා. සුගතපාල සිල්වා විසින් නිර්මාණය කරපු හරිම බඩු හයක් නාට්‍ය ඉතාම ප්‍රචලිත නාට්‍ය බවට ශ්‍රී ලංකාව තුළ පත් වුණා. ඊළඟට ඒ නාට්‍යයේ පිළිබඳව ටිකක් කියනවාද? දැන් ඒක හුඟක්ම ප්‍රසිද්ධ වෙච්ච දෙයක් නේ. ඉතාම හොඳ නළුව කණ්ඩායම් පුතේකියා. ඔව්. උඩගේ නාට්‍ය ගැන කියනවාද? ඔව්. හරිම බඩු හයක් නාට්‍ය ඇත්ත වශයෙන්ම සුගතපාල සිල්වා තාත්වික සම්ප්‍රදායෙන් ඉදිරිපත් කරනකොට අර ටිකක් වෙහෙසකර තත්වයකට පත් වෙලා හිටපු ප්‍රේක්ෂකාගාරය තමයි ශෛලීගත සම්ප්‍රදාය ඇතුලේ දිගටම නාට්‍යකරුවෝ මනමේ සිංහබාහු ආරට තමයි නාට්‍ය ඉදිරිපත් කළේ. ඒ ඉදිරිපත් කරනකොට ඒකෙන් වෙහෙසට පත් වූ ස්වභාවයක් ප්‍රේක්ෂකාගාරය තුළ පේන්න තිබුණා. එතකොට අර නව ආරක තාත්වික සම්ප්‍රදායෙන් මේ නාට්‍ය ඉදිරිපත් කිරීමෙන් සුගතපාල සිල්වා තාත්වික සම්ප්‍රදාය ඇතුලේ ඒ යොදාගත්ත නළුවිලි පිරිස ලංකාවේ අදට ඉතාම කීර්තිමත් නළුවිලියන් මේ නාට්‍යයට එකතු කරගත්ත. ඇත්ත වශයෙන්ම සිනමාව ඇතුලේ ඉතාම දක්ෂයෙක් විදිහට සිනමා කෘති ගණනාවක තමන්ගේ රංග කාර්ය තුලින් ලොකු ප්‍රේක්ෂක අවධානයක් දිනාගත්ත ටෝනි රණසිංහ මේ නාට්‍යයේ ප්‍රධාන චරිතය නිරූපණය කළා. ඒ වගේම නවනන්දන විජේසිංහ, රාමෙල් වීරමුනි, ප්‍රේමා ගණේගුඩ මේ අය ඇත්ත වශයෙන්ම ප්‍රේක්ෂකින්ගේ සිද්ධා විශිෂ්ට නළුවිලියන් බවට පත් වුණා මේ නාට්‍ය ක්‍රමවේදය ඇතුළේ. ඒ වගේම ඊළඟට තවත් නාට්‍ය සම්ප්‍රදායක් ගෙන එන්නට ඒ යුගයේ නියෝජනය කළ තවත් නාට්‍යකරුවෙක් තමයි GDL පෙරේරා. ඔහු ඒ හා සමානම තාත්වික සම්ප්‍රදායට අයිති නාට්‍ය ගණනාවක් ලියා නිෂ්පාදනය කළා පිටපතත් ඔහුගේමයි. ඒ වගේමයි අපිට දකින්න ලැබෙන පරිවර්තන නාට්‍ය විශාල වශයෙන් විදේශ නාට්‍යකරුවන්ගේ අන්තර්ජාතික කීර්තියට පත් වෙච්ච නාට්‍යකරුවන්ගේ නාට්‍ය තෝරාගෙන සිංහලට පරිවර්තනය කළා සිංහල පාඨකයාට ප්‍රේක්ෂකයාට හඳුන්වා දෙන්නට තවත් නාට්‍යකරුවන් උත්සාහ කළා. ඒ වගේ නාට්‍ය දෙක තුනක් සඳහන් කරන්න පුළුවන්ද? ඔව්. එතකොට එම එබඳු නාට්‍ය අතර නාමෙන් වීරමුණි නාට්‍ය කීපයක්ම කළා. ඒ නාට්‍යවල අර නාමෙන් වීරමුණි සුගතපාල සිල්ලා ගිය මග නොගින් වෙනත් ආරක මගක් හෙළිපෙළි කරා. ඒකත් තාත්වික නාට්‍ය සම්ප්‍රදායමයි. තාත්වික නාට්‍ය සම්ප්‍රදාය ඇතුලේ නාමෙන් වීරමුණි නාට්‍ය කීපයක් රචනා කළා. මට මේ වෙලාවේ කල්පනාවට ආවේ නැහැ. නමුත් මේ නාට්‍ය අතර රංජිත් ධර්මකීර්ති ඔහු නිෂ්පාදනය කරපු මෝදර මෝල් වැනි නාට්‍යයක් ඉතාම විශිෂ්ට ගණයේ නාට්‍යයක් විදිහට ප්‍රේක්ෂක අතර සටහන් වුණා. ඉතින් මට හිතෙන්නේ
ඒ නාට්‍ය සියල්ලම ප්‍රේක්ෂකින්ට විවිධ වූ ආකාරයේ රසවාදන ශක්තියින් තීව්‍ර කරන්නට සමත් වුණා කියලා. ඉතින් ඒ වගේමයි ගුණසේන ගලප්පති. ගුණසේන ගලප්පති ඉදිරිපත් කරපු මූදු පුත්තු නාට්‍ය ඒ වගේම ප්‍රේක්ෂකින්ගේ අවධානයට ලං වූ නාට්‍යයක් විදිහට මෙහිලා සඳහන් කරන්න පුළුවන්. මූදු පුත්තු නාට්‍යයේ තවත් තාරක ඒ කියන්නේ තාත්වික හා ශෛලිකර සම්ප්‍රදාය දෙකම එකට මුසු කොට තමයි ගුණසේන ගලප්පති මේ නාට්‍ය නිෂ්පාදනය කළේ. ඉතින් ඒ වගේම එහි තිබුණු ගීත බොහෝ අයගේ මේ ආස්වාදනයට හේතු වුණා. ඒ වගේමයි හෙන්රි ජයසේන නිර්මාණය කරපු හුණුවටේ බිහිවෙන්නේ 60 දශකයේ. හුණුවටේ කතාව බර්ටෝල්ඩ් බ්‍රෙක්ගේ නාට්‍යයක් මුළු සමස්ත සමාජයේම අවධානය බර්ටෝල්ඩ් බ්‍රෙක් කෙරෙහි යොමු කරවන්නට හෙන්රි ජයසේනගේ හුණුවටේ කතාව නාට්‍ය බොහොම බලවත් ලෙස සේවය කරා. ඉතින් ඒ වගේම කෙටි කාලයක් ඇතුළත ප්‍රේක්ෂකයන්ගේ දැනීම විශාල වශයෙන් පළල් කරන නාට්‍ය ගණනාවක් හා නාට්‍ය සම්ප්‍රදායන් ගණනාවක් මේ කාලය ඇතුළේ බිහි වුණා. ඒක ඇත්ත වශයෙන්ම අද දක්වාම හුණුවටේ කතාව නාට්‍ය ලංකාවේ තවමත් රඟ දැක්වෙනවා. මනමේසිංහ බාහු වගේම හෙන්රිගේ හුණුවටේ කතාව කිසියම් ආරක දේශපාලන මෙහෙවරක් කරන්නට සමත් වූ නාට්‍යයක් වශයෙන් සඳහන් කරන්න පුළුවන්. දරුවාගේ සැබෑ අයිතිය කාගේද කියන ප්‍රශ්නේ තමයි ප්‍රේක්ෂකාගාරයට විසඳන්නට සිදු වුණේ. හුණුවටේ කතාවේ අසඩක්ට ඒ නඩුව ඉදිරිපත් කරනකොට අසඩක් තමයි තීරණය කරන්නේ. දරුවා වැදූ මවට නෙමෙයි හිමි වෙත්තේ හැදූ මවටයි කියන මේක ඇත්ත වශයෙන්ම හොඳ ධර්මතාවයක් පිළිබඳ මාක්ස් දහම පිළිබඳ හොඳ අවබෝධයක් ලාංකීය ප්‍රේක්ෂකාගාරයට දනවන්නට හුණුවටේ කතාව සමත් වුණා. ඉතාම විශිෂ්ට ගණයේ පරිවර්තනයක්. ඒ වගේම විශිෂ්ට ගණයේ රඟපෑම. මේවා ඇත්ත වශයෙන්ම ප්‍රේක්ෂකයින්ට නූරු අද්දකින් නෙමෙයි කුරු අද්දකින් බවට පත් වෙලා තිබුණා. ඒ නාට්‍ය බිහි වෙන මොහොත වෙන විට ලංකාවේ. ඉතින් දැන් මේ නාට්‍ය සම්ප්‍රදායන් දෙක ඇතුළේ තමයි ලංකාවේ නාට්‍ය කලා ඉතිහාසයේ විකාශනය වෙන්නේ. අද දක්වාම මේ සම්ප්‍රදායන් දෙකෙන් නාට්‍ය නිෂ්පාදනය කිරීම ඇත්ත වශයෙන්ම අද දකින්න ලැබෙන ලක්ෂණයක්. ඒ වගේම අපිට විශාල ආස්වාදනයක් නාට්‍යකරුවෝ වශයෙන් නාට්‍ය නිෂ්පාදකවරු වශයෙන් අපිට මේ ආස්වාදනය ලබා දිය හැකි මට්ටමේ නාට්‍ය නිෂ්පාදනය කරන්නට මමත් මගේ නාට්‍ය කලාව ඇතුළේ උත්සාහ කරපු නාට්‍යකරුවෝ. ඔබතුමාගේ නාට්‍ය පිළිබඳව අපිට ටිකක් වැඩිපුර ටික විස්තර ඇතුව කියනවා. ඇත්ත වශයෙන් මම මගේ පළවෙනි නාට්‍ය නිෂ්පාදනය කළේ මම රැකියාවට ගියාට පස්සේ මම මගේ පළවෙනි නාට්‍ය ඒකා අධිපති නමින් නිෂ්පාදනය කළා. එහිදී මට බලපාපු ඇත්ත වශයෙන්ම දේශපාලන නාට්‍යකරුවා ලංකාවේ නාට්‍ය කලාව ඇතුළේ කටයුතු කරපු සුගත පාලද සිල්වා. ඇත්ත වශයෙන්ම ඒකා අධිපති කියන නම මගේ නාට්‍යයට දාන්න කියලා කිව්වේ සුගත පාලද සිල්වා. සුගතපාල සිල්ලා අපේ මතක ඇතුළේ තැන්පත් වෙන්නේ ඔහු ලාංකීය නාට්‍ය කලාව ඇතුළේ හිටපු බොහොම විශිෂ්ට ගණයේ දේශපාලන නාට්‍යකරුවා. ඔහුගේ දේශපාලනය ඇත්ත වශයෙන්ම ඔහු බොහොම මාක්ස් දහම අනුව තමයි ඔහුගේ නාට්‍ය විකාශනය කළේ. ඒ වගේමයි ඔහුගේ ස්වතන්ත්‍ර නාට්‍ය ගණනාවක් මම ඔහුගේ නාට්‍යක රඟපෑවා. ඒ නාට්‍ය දුන්න දුනුගමුවේ කියලා. මේ නාට්‍ය ඇත්ත වශයෙන් කම්කරු සටන් ව්‍යාපාර සහ මුලින්ම පුටා දමන්නට ඒ වකවානුවේ තිබුණු සමහර ආණ්ඩු කටයුතු කළා. ඒ වෙලාවේ සුගතපාල සිල්වා ලංකා ගුවන්විදුලි සංස්ථාවේ නිෂ්පාදකවරයෙක් වශයෙන් වැඩ කළේ ඔහු තමන්ගේ රැකියාව පවා අහිමි කරගන්න මට්ටමට ඒ සටන් ව්‍යාපාර සමග එකතු වෙලා වැඩ කළා. ඒ අතරතුර ඔහු නාට්‍ය කළා. හිත හොඳ අම්මන්ඩි තවත් එක් නාට්‍යයක් ඔහුගේ. එය ඉතාම ශූර නිෂ්පාදනයක්. ඒ වගේමයි ඒ නාට්‍ය බර්ටෝල්ඩ් බ්‍රෙක්ගේ නාට්‍යයක්.
උණුවට කතාව හෙන්රි ජයසේන නිර්මාණය කරනකොට අපිට දකින්න ලැබුණා වේදිකාවේ සුගතපාල ද සිල්වා හිතොඳ අම්මණ්ඩි නාට්‍ය නිෂ්පාදනය කරන. ඉතින් මේ බෑන් ලාංකීය නාට්‍ය කලාවේ ප්‍රේක්ෂක ආධාරයේ ප්‍රඥාව පුළුල් කරන්නට කලාත්මක ලෙස කටයුතු කරපු නාට්‍යකරුවන් තවත් විශාල පිරිසක් අපිට දකින්න ලැබුණා. प्रशिष्टवादी प्रवणताव्य समाजगत करन्नट धर्म उत्साह मर्दने मर्दनकारी राज्य जनता तलल पेलल जन बल वेग उन बल वेग मे मिनिशुम मेके मुद आगन धर्म उत्साह मम एकाधिपति नाट्यूक प्रदर्शन करशन वारेशीय तुंडा प्रमाण मठ नाट्य मे दर्शन वार प्रदर्शन नाट्य प्रेक्षक नाट्यकर्वाट्य तेम बहु वशी विच तरुण समाज ඉතින් මේ අත්දැකීම මගේ ජීවිතය ඇතුලේ වටිනාම අත්දැකීම ඔය වශයෙන් සඳහන් කරන්න කැමතියි. ඒකා අධිපති නාට්‍ය. ඔබතුමා ඔය නාට්‍යත් එක්ක පෙන්වන්න රට පුරාම යනකොට රට පුරාම ප්‍රේක්ෂකයන්ගේ මුණ ගැහෙනවනේ. ඔව් ඔව්. දැන් ඒකෙන් යම් කිසි බලපෑමක් ඔයතුමාගේ මේ කල්පනාවට වැදුණාද? मट हितुने लंकावे हुंद नाट्य कलात्मक गणे विशिष्ट गणे नाट्य बवट पत्कर प्रेक्षक प्रमाण अब ओण अब एक प्रेक्षक विश्वास तबागण अनेक उद्देश्य पालन हेतु अभी अवधि मुगद ओहू प्रेक्षक अलम कर नाट्य अतुलिंतमे ममित हिम नाट्य लंकावे लुकुत्म राज्य नाट्य मे नाट्य वसरे हम नाट्य वर्षेन इवगेम वसरे हम अध्यक्षक वर्षेन ए नाट्य रंग मम वसरे हम नलुआ वर्षेन सम्मान पात्र मगे नाट्यकला जीवित मगे सतुटी नाट्य कलावट अतुल मटे सम्मान दिना गणीम मट लुक भाग्य नाट्य कलाशक लंका इतिहास बर्ण पस इतिहास बर्ण वेदगा जीवित इतम निर्माणात्मक कार्य पवित्र दीन इलंगट मम तोरागत नाट्य मकराक्षमी लंकावट सिंगल वेदिका अध्यक्ष नेद्रिपत्कलाट्य मीट कलिंग मकरा नमी इद्रिपत्कले हेनरी जयसे ये देशपालन नाट्य वगेम ये नाट्य तेमाव अर एकाधिपति नाट्य वगेम कुरीरु पालके
ග්‍රහණයට හසු වෙච්ච ජනතාව වේරගන්ට එන වීරවරේ ජනතාවෙන් මුදවා ගන්නවා. එක හා සමාන අද්දකින් දෙකක්. ඒක අධිපති නාට්‍ය මකර නාට්‍ය. හෙන්රි ජයසේන යන්නේ මම මේ නාට්‍ය ඉල්ලලා හිටියා මට නිෂ්පාදනය කරන්න. ඔහු නාට්‍ය නතර කළාට පස්සේ ඒ අවස්ථාවේ ලැබුණු අවස්ථරයකින් තමයි මම සිංහල ප්‍රේක්ෂකාගාරයට මේ නාට්‍ය අරගෙන ආවේ. ඒකෙන් මට තවත් ආකාරයක ප්‍රසාදයක් දිනාගත හැකි ප්‍රේක්ෂකාගාරයක් නැවත ගොඩනගා ගන්නට පුළුවන් වුණා. ඊළඟ නාට්‍ය ඒ නාට්‍ය මම 1982 නිර්මාණය කළා. ඊළඟට මම කරපු නාට්‍ය 1997. ඒක බොහොම බලගත්තු ලෙස මගේ ජීවිතයට පවා අනුතුරු සිදුවෙන්නට ගිය අවස්ථාවකින් ගැලවීමක් ලෙසයි මම හඳුන්වන්නේ. ඒ ෂෝන් පෝල් සාඩ්ගේ The Men Without Shadows නාට්‍ය සිංහලට පරිවර්තනය කළා. මම ඉදිරිපත් කළා දවල භීෂණ නම්. ඒ වෙනකොට ලංකාව ඇතුලේ නැවතත් අර 71 කැරල්ල හා සමාන කැරලි කෝලහල මතුවෙන්න පටන් ගැනුණා. ඉන්දියානු සාමසාධක හමුදාව ලංකාවට ගෙන්වීමට විරුද්ධවාදීන් වශයෙන් සිටි දේශපාලන කණ්ඩායම් මේ නාට්‍යයට විශාල වශයෙන් හතුරුකම් කරන්නට පටන් ගත්තා. නාට්‍යයේ තියෙන ප්‍රංශය බේරා ගැනීම පිළිබඳ කතාවක්. මේක ලංකාවේ ඉන්දියානු සාමසාධක හමුදාවෙන් ලංකාව බේරා ගැනීම කියන සටන් පාඨයට යටත්ව මේ නාට්‍යයට එරෙහි කණ්ඩායම් ගොඩනැගුණා. ඔවුන් මට නොඑක ආකාරයක ජීවිත තර්ජන ඉදිරිපත් කළා. මට අවසානයේ ලංකාව අතහැරලා ඉන්දියාවට ගිහිල්ලා මාස 3ක් ඉන්දියාව ඇතුලේ නාට්‍යත් නතර කළා. ඉන්දියාව ඇතුලේ ඉඳලා ඒ කැරලි කණ්ඩායම් වල ක්‍රියාකාරකම් අවසන් වෙන මොහොතේ තමයි නැවත ලංකාවට ඇවිල්ලා මට මේ නාට්‍ය ප්‍රේක්ෂකාගාරයේ සමීප කරවන්න පුළුවන්. ඒක බොහොම භීෂණ අත්දැකීමක් විදිහට තමයි මම නාට්‍යකරුවෙක් වශයෙන් ඒ මූණ දීපු අවස්ථාව හඳුන්වා දෙන්නට කැමති. ඊළඟට මම නිෂ්පාදනය කරපු නාට්‍ය යක්ෂාගමනේ නාට්‍ය බර්ටෝන් බ්‍රෙෂ්ට් විසින් රචනා කරපු නාට්‍ය. හිට්ලර් බ්‍රෙෂ්ට්ව ලුහු බඳින්දි ඝාතනය කරන්නට බ්‍රෙෂ්ට් රටින් රටට පැන ගොසින් තමයි මේ නාට්‍ය රචනා කළේ. Resistible Rise of Arturo Uy නාට්‍ය නම් ඒ නාට්‍ය මම යක්ෂාගමනේ නමින් නිෂ්පාදනය කළා. සිංහලට පරිවර්තනය කළා. ජර්මන් සංස්කෘතික ආයතනය ලංකාවේ මේ නාට්‍යයට බරපැන දැරුවා. ඒ කියන්නේ මූල්‍ය ආධාර සැපයුවා. ඒකෙන් මට නාට්‍ය නිෂ්පාදනය කරගන්න පුළුවන් වුණා. ලංකාවේ අදට බොහෝ දෙනෙක් සඳහන් කරන නාට්‍යමය අත්දැකීමක් තමයි ඒ හිට්ලර්ට විරුද්ධව බ්‍රෙෂ්ට් ලියූ ඒ නාට්‍ය මාතින් නිෂ්පාදනය වීමට බොහෝ දෙනෙක් කැමැත්ත පළ කළා සහ ඉතාම විශිෂ්ට ගණයේ විචාර ඒ වෙනුවෙන් පළ කෙරුණා. ලංකාවේ ජර්මන් සංස්කෘතික ආයතනය මේ නාට්‍යයට වියදම් කළා. ඊට පස්සේ අපේ රටේ ජනමාර්ගික යුද්ධයේ භීෂණම අවස්ථාවේ මම තවත් නාට්‍යයක් තෝරාගත්තා නිෂ්පාදනය කරන්නට. ඒ නාට්‍ය යුරිපිඩීස් විසින් මීට අවුරුදු 2500කට කලින් ලියා රචනා කළ නාට්‍යයක් The Trojan Women. Trojan Women නාට්‍ය මම නිෂ්පාදනය කරන්නට පෙළඹුණේ ඇත්ත වශයෙන්ම පැවති යුද්ධයට කලාකරුවෙක් වශයෙන් මගේ යුද විරෝධී භාවය එළිදරව් කරන්නට. ඒ නාට්‍ය මට හැකියාව ලැබුණා යුද්ධය පවතින අවස්ථාවේදී උතුරු නැගෙනහිර දෙමළ ප්‍රජාව ඉදිරියේ ගිහිල්ලා ඒ නාට්‍ය රඟ දක්වන්න. ඒ නාට්‍ය රඟ දැක්වීමෙන් ඒ අය අපි පුළුවන් තරම් උත්සාහ කළා ඒ අයට මෙහි සිංහල භාෂාවෙන් රඟ දැක්වෙන නාට්‍ය දෙමළ බසින් තේරුම් ගන්නට ප්‍රේක්ෂකයින්ට ඒ ලිපි ලේඛන සකස් කළා. අපි ඉදිරිපත් කළා නාට්‍ය අවසානයේ සම්මන්ත්‍රණ පැවැත්වුවා. ඒ පවත්වපු ස්ථාන ගත්තොත් යාපනය, වවුනියාව, මඩකලපුව සහ තිරුකුණාමලේ ප්‍රධාන ස්ථාන හතරක අපි බයකින් තොරව මමත් මගේ නාට්‍ය කණ්ඩායම මේ නාට්‍ය රඟ දැක්වුවා. හැබැයි නාට්‍ය පෙන්වීමට විරුද්ධව දක්නේ විවිධ විරෝධතා අපිට එරෙහිව ගොඩනැගුණා. නමුත් අපි එයින් පසුබට වුණේ මමත් මගේ නාට්‍ය කණ්ඩායම උත්සාහ කළා නාට්‍ය හැකි තාක් දුරට ලංකාවේ ප්‍රේක්ෂකයන් අතරට ගෙනියන්න.
මේ අවස්ථාවේ 1994 පැවති මැතිවරණයේදී මේ නාට්‍ය දඩයම් කිරීම සඳහා එවකට පැවති රජයේ දරපු උත්සාහය ඉතාම පහත් අන්දමින් අපි ප්‍රතික්ෂේප කළා. ඒ එක අවස්ථාවක් තමයි නාට්‍ය ප්‍රධාන චරිතය නිරූපණය කරපු අනුජා වීරසිංහගේ ඒ නිලියගේ ගෙදෙට්ට බෝම්බ ගහලා ගෙදර විනාශ කළ මොනරගලදී. ඊළඟට නාට්‍ය සංගීතඥය සංගීත සැපේ වූ ප්‍රකට ලාංකීය නාට්‍ය සංගීත ශිල්පියෙක් වෙන රූකාන්ත ගුණතිලකට අඩම්පේටන් කළා. ඔහුගේ වාහන පැහැරගෙන ගිහිල්ලා විශාල අකට යුතුකම් සමූහයක් කළා. ඒ අවස්ථාවේ මේ ප්‍රධානම ඒ විපතට පත් වෙච්ච දෙදෙනාම ලංකාවෙන් පිට වෙලා ගිහිල්ලා නැවත ලංකාවට අපිට ගෙන්නන්න පුළුවන්කම ලැබුණා. ඒ නාට්‍යම රඟ දැක්වීමෙන් අගනුවර. ඉතින් මෙන්න මේ කටෝර අද්දකී මැද්දි තමයි ඉදිරියට නාට්‍ය ශ්‍රී ලංකාව තුළ පවත්වාගෙන යන්නට අපි උත්සාහ දැරුවේ. කියන්නේ බොහොම ප්‍රචණ්ඩ කාලෙක ප්‍රචණ්ඩ සිදුවීම් පසුබිම් කරගෙන නිර්මාණය වුණු කලාකෘති වලට ප්‍රජාතන්ත්‍රවා ඒ ප්‍රචණ්ඩත්වයේම ගුදුරු බවට පත් වෙන්න සිද්ධ වුණා. හැබැයි ඉතින් එතෙන්දී මමත් මගේ නාට්‍ය කණ්ඩායමත් කිසිම අවස්ථාවක පසුබට වුණේ නැහැ. නාට්‍ය නොපෙන්න ඉන්න නාට්‍ය නතර කළා දාන්න අපි උත්සාහ කළේ. කලාකරුවන්ගේ අයිතිය ප්‍රකාශනය පිළිබඳ ඒ නිදහස භුක්ති විඳීම. ඒ අයිතිය භුක්ති විඳීම දක්වා දඹ භුක්ති විඳීම අද දක්වාම අපි අතින් ඒ මෙහෙවර සිද්ධ වෙනවා. දැන් ඒ අපි කතා කළේ නාට්‍ය කලාව සම්බන්ධයෙන්. ඒ වගේම ඔබතුමා සිනමාවේ කලාවෙත් කොහොම වැඩගත් කාර්යයක් ඉෂ්ට කරලා තියෙනවා. ඔව් මම වේදිකා නාට්‍ය කලාවෙන් ඉවත් වුණේ නැහැ. නමුත් ඒ අතර මම ඒ අතරමැද කාලය තුළ චිත්‍රපට අධ්‍යක්ෂණය ආරම්භ කළා. මගේ පළවෙනි චිත්‍රපටයේ 1980 ශ්‍රී ලංකාවේ ප්‍රදර්ශනය වුණා. එය මාතිම රචනා කළ පිටපතක්. ඒ චිත්‍රපටිය අද දක්වාම අමරණීය මතක ප්‍රේක්ෂකයන්ගේ ශිෂ්‍යකම් තුළ ඇති කරලා තියෙනවා. එහි නම හංසවිල. හංසවිලක් නමින් මම කරපු චිත්‍රපටයේ 1980 සිනමා හල් වලට ප්‍රදර්ශනය පිණිස යොමු කළා. ඒ ප්‍රදර්ශනය ඉතාම සාර්ථක වුණා. ඒ වගේම මම අවුරුදු 27ක තරුණයෙක් වශයෙන් තමයි ඒ චිත්‍රපට කලාව ඇතුලේ ලංකාවේ හංසවිල චිත්‍රපටය නිර්මාණය කළ ප්‍රේක්ෂකයන් ඉදිරිපත් කළේ. ඒ අතරතුර වාරයේ මට චිත්‍රපට කීපයක රඟපාන්නට අවස්ථාව ලැබුණා. ආචාර්ය ලෙස්ටර් ජේම්ස් පීරිස්ගේ පුරන් අප්පු චිත්‍රපටයේ එක් මතක සටහනේ එක් පියවරක්, ඊළඟ සුනිල් ආරත්නගේ බවා කෙතු හැටි සහ සතර පෙර නිමිති. ඒ චිත්‍රපට දෙකම වෙනත්ම ආරේ චිත්‍රපට දෙකක් විදිහට මට නිරූපණ හැකියාව නිරූපණය චරිත නිරූපණය කරන්න අවස්ථාව ලැබුණා. ඊට පස්සේ වසන්ත ඔබේශේකරගේ පළඟැටිය චිත්‍රපටයේ චරිත නිරූපණය කළ මම වසරේ හොඳම නළුවාගේ සම්මානය සිනමාවේදී මම ලබා ගත්තා. ඉතින් මට ඒ බඳු අවස්ථා ගණනාවක් චිත්‍රපට කලාව ඇතුලේ ලැබිලා තියෙනවා. ඒ අතර මම හංසවිලක් නිර්මාණය කළා. අධ්‍යක්ෂණය කළාට පස්සේ මම ඊළඟ චිත්‍රපටිය වශයෙන් තෝරා ගත්තා මගේ තුන්වෙනි යාමේ චිත්‍රපටිය අධ්‍යක්ෂණය කිරීම. තුන්වෙනි යාමේ. එතකොට ඒ පිටපත රචනා කළෙත් මමමයි. මම ඒ චිත්‍රපටිය ප්‍රදර්ශනයට ලක් කළා 1983. ඊළඟට 85 මම නවකතාවක් පසුබිම් කරගෙන චිත්‍රපටයක් නිර්මාණය කළා. ඒ නවකතාව ප්‍රකට නවකතාවක් ශ්‍රී ලංකාවේ සුද්දිලාගේ කතාව. ඒ රචන සයිමන් නවකතාගේ නවකතාවක් පදනම් වෙලා. ඔව් සයිමන් නවකතාගේම රචකයා. එතුමා විසින් රචනා කරපු ඒ නවකතාව පසුබිම් කරගෙන මේ චිත්‍රපටය ලංකාවේ මම අධ්‍යක්ෂණය කරලා ඉදිරිපත් කළා. ඒ චිත්‍රපටය ඉතාම ප්‍රකට ප්‍රේක්ෂක සහභාගිත්වයක් තිබුණු නාට්‍යයක්
මම චිත්‍රපටියක් බවට පත් වුණා. ඒක ඒකෙන් පස්සේ මම චිත්‍රපටි දෙකක් නිර්මාණය කළා. ඒත් නව කතාවක් පසුබිම් කරගෙන ඒ නව කතාව බව දුක නැමැති නව කතාව පසුබිම් කරගෙන බව දුක සහ බව කර්ම නමින් චිත්‍රපටි දෙකක් නිර්මාණය කළා. ඒ චිත්‍රපටි දෙක ලංකාවේ ප්‍රදර්ශනය කළා. මේ චිත්‍රපටි අතරින් මා නිර්මාණය කළ හංසවිලක් චිත්‍රපටිය මගේ ප්‍රථම චිත්‍රපටිය බටහිර ජර්මනියේ මෑන්හයිම් නගරයේ පැවැත්තු පළවෙනි වතාවට චිත්‍රපට අධ්‍යක්ෂණය කරන අධ්‍යක්ෂකවරුන්ගේ සම්මාන උළෙලට මෙම චිත්‍රපටිය ඉදිරිපත් කරන්නට මට පුළුවන් වුණා 1980. ඒ ඉදිරිපත් කිරීම නිසා මට සිනමා උළෙලට ආරාධනා පත්‍රයක් ලැබුණා. මම බටහිර ජර්මනියේ මෑන්හයිම් නගරයට ගිහිල්ලා ඒ උළෙලට සහභාගී වුණා. ඒ උළෙලේදී මගේ චිත්‍රපටියට අංශුල චිත්‍රපටියට ඩිප්ලෝමා සහතිකයක් පිරිනැමුවා. ඉතින් ඒකත් මගේ සිනමා ගමනේ ධෛර්යමන්ත අවස්ථාවක් මට නිර්මාණය කරගන්න පුළුවන් වුණා ඒ ඩිප්ලෝමා සහතිකය ලැබීම නිසා. හංසවිල සම්බන්ධයෙන් මේ ලෙස්ටර් ජේම්ස් පීරිස් මහත්මයාත් බොහොම වර්ණාත්මකව කතා කරලා තිබුණා. ඔව්. ඒක මම හිතන්නේ ඒ වගේ අපේ සිනමාවේ පුරෝගාමී අධ්‍යක්ෂකවරයෙක් ඒ සිනමා කෘති ආගේ කිරීමත් තමයි ඒ තරුණ අවදී හිටපු මට ලොකු සම්පතක්. එතම මොකද්ද ඒ ගැන කිව්වේ? ඒ චිත්‍රපටිය දැන් අත්වශ්‍යම ලෙස්ටර් ජේම්ස් පීරිස් මහත්මයා කිව්වේ මේ එයාට කිසිසේත් මෙතුමාට මේ බඳු චිත්‍රපටියක් තරුණයෙක් අතින් නිර්මාණය වීම අදහන්නට පුළුවන් කමක් නැහැ කියලා. ඒ කියන්නේ ඒ තරම් ප්‍රබල අත්දැකීමක් සිනමාත්මකව ප්‍රකාශ කරලා තියෙනවා කියන එක අගය කළා. මේ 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 ඔය සියලුම කලාකෘතීන් පිළිබඳව ඔබතුමාගේ අත්දැකීම් අපව හැරලා බලනකොට ඔබට ඒ කියන්නේ ලංකාවේ කලාත්මක වින්දනයේ වර්ධනය මොන විදිහටද දකින්නේ? අ අත්‍යවශ්‍යම මේ දැන් ඒක පිළිබඳව කල්පනා කරද්දී ලංකාවේ උස් පහත් වීමක් මේ කලාත්මක වින්දනය තුළ කලාත්මක නිර්මාණ බිහිවීම තුළ දකින්න ලැබෙනවා මේ දශකයේ. අපිට පහුගිය කාලේ ඉඳලම මේ හොඳ චිත්‍රපටයක් හොඳ නාට්‍යයක් නිර්මාණය වෙන ලකුණු පහළ වෙන්නේ නැහැ. ඒක ආර්ථික හේතු මත පමණක් නෙමෙයි. ලංකාවේ ඇතිවිලා තියෙන දේශපාලන උස් පහත් වීම සම්පූර්ණයෙන්ම సౌందర్య විශේෂයට කලාත්මක විෂයද ඒ වගේම සාහිත්‍ය විෂයද බලපාලා තියෙනවා. ඒ වගේම අඩු අවධානයක් යොමුන ස්වභාවයකුත් අපිට පේන්න තියෙනවා. ඉතින් ඒක ඇත්තටම කලාකරුවන්ගේ ඇදවැටීමක් විදිහට මට හිතන්න පුළුවන්. ඉතින් ඒක නැවත උඩට ගන්න නම් අපි සාමාන්‍යයෙන් අපේ නිර්මාණ ක්‍රියාවලියේ තව ශක්තිමත්ව ඊළඟ පරම්පරාව වෙත ගෙනියන්න පුළුවන් මට්ටමක් ගොඩනගා ගන්න ඕන. දැන් මම ඇත්තටම අර රූකාන්ත ගුණතිලකට ප්‍රොජෙක්ට් කාන්තාව නාට්‍ය හරහා ආපු ඒ තර්ජනය අනුජා වීරසිංහට ඒ ආපු තර්ජනය ඒක අර කලාකරුවන්ට පහර දෙන මට්ටමකට ගොඩනැගෙන්න ඉඩ තියන්න බැරි නිසා මම ඒ අවස්ථාවේ ඒ ඇවිල්ලා 1999 වර්ෂයේ මම කලාකරුවන්ගේ සංවිධානයක් පිහිටව ගත්තා. ඒ සංවිධානය අද දක්වාම අපි ඉතාම වෙහෙස මහන්සි වෙලා කරගෙන යනවා. ඒකට අපිට ඒ සංවිධානයේ නම ත්‍රිකෝණී සංස්කෘතික පදනම. මේක පිහිටුවා ගැනීමෙන් අපිට පුළුවන්කම තිබුණා එවකට ඒ ක්‍රියාවන්හි යෙදුණු රාජ්‍ය ත්‍රස්තවාදය කිසියම් ප්‍රමාණයකට මැඩ පවත්ව ගන්නට. ඒක පස්සට තල්ලු කරන්නට අපේ සංවිධානාත්මක එකමුතුවට හැකියාව ලැබුණා. ඒ එකමුතු අවස්ථාවේ අපේ සංවිධානය ඇතුලේ මේ නාට්‍ය රෝජන් කාන්තාව නාට්‍ය ප්‍රදර්ශනය කිරීම අරමුණු කරගෙන තමයි අපි
एक संविधान गोडनगागत्ते एक गोडनगागन अभी करगने करगने अभी विविध लांकीय समाजे अभी कर अवधान योम कर संविधान नेदरलांते हिवोस संविधान मे वगे संविधान अभी अवश्य मूल्य पास अभी यापनी अपे कलाकृति प्रदर्शन अवश्य अभी इलेगा लंका रजे एक अवधान यमुन निशा अभी अर संविधान धन ये संविधान पास कंपेतुआ एक अपे वरदे अभी पुलवांतर ओहो अयगे विरोधता मेद तमाय अपे संविधान समग अपे दीर्घम मग एलिपे करते प्रचंड कालवल निर्माण कथागला पश्य काल बहुत व्याकूल काल एक हेतु बलपातन नाट्यकलाम मम हितान्ये आर्थिक हेतु अभी अमतक नरकाय मुकद प्रेक्षक सिनेमा हाल सिनेमा हाल पुलवांतर लाभ लभीम सदा टिकट प्रवेश पत्रे मिलाधिक एतकोट बस गास्तु एवगेम दे दिने दा जीवन पेवतुं सदा तीन लुकु अरगले के दिच्च प्रेक्षक मुकद पुरवेश नाट्यशाल प्रेक्षक दरागत नुकी आर्थिक पीडन तिबेन अभिपवा फुलवंतर अवतु अवम कर गयेमट उत्साह अपे समाजे अतुले मे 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 प्रेक्षक हिंगय प्रेक्षक हिंगे पेमिनी अड़ एन प्रधान वशेन आर्थिक हेतु आर्थिक हेतु दिन दिन नमेट प्रधान हेतु कलात्मक विज्ञान मतन वैडी अवधान टेलीविजन योम टेलीविजन तम रसिक बालमट्टम विदारी दशके साहित्य नैतिकमी कलावे रसविधीम मेवा मेहकार उनांदु नैतिकीम टेक हेतु अकुना लभुत्मी एक संपूर्ण हिताम में वेदगत हेतु एक साहित्य वगे विषय साहित्य वगे विषय रस विनीम रस विज्ञाने पुबुद किरीम सदा तमाय साहित्य गोड़ने की लगी इतकोट एव अडंते टंकरन कोट अध्यापन विषय निर्देश पमन के सीमा करन कोट ए कियमन पाठ के एक पाशल वलिंग इन तरुण परंपरा वल संपूर्ण में मैं कहते हैं लगता है ये विषय शेष तुले ऐतिहासिक ये अड़ूपा අපිට අද දක්වාම සාහිත්‍ය ශාස්ත්‍රය තුළ දකින්න ලැබෙන හොඳ නවකතාවක් රචනා කළා පොත් අලෙවි කරන්නට පොත්සක්වකට දැම්මම පොත් විකිණෙන්නේ ඒකෙන්ම පැහැදිලිව පෙන්වුම් කරනවා කියවීමේ රුචිකත්වය ඒ කියවීමේ රස විඳීමේ ශක්තිය සීන කරන්නට මේ සෑම ක්‍රියාවක් හේතු වෙලා තියෙන බව किसी हम गैटलू मानव प्रश्न अपे समाज के रे बलपान पटांग प्रकाश पद नुकल संपूर्ण में එතකොට ඔබතුමාට දැන් ඔය
කාලයෙන් ඉගෙනගත්ත දේවල් වලින් ඒ ඒ ප්‍රමාණයක අධ්‍යක්ීම් තියෙන එම අධ්‍යක්ීම් ඊටම වැදගත් වෙනවා මේ අලුත් පරම්පරාවකට මේ ප්‍රශ්න දිහා ආපහු හැරිලා බලන්න ඔව් ඒ නිසා ඔබතුමාගේ කතාව ඊටම වැදගත් කතාවක් වගේම ඔබතුමාගේ කතාව බැඳිලා තියෙනවා තවත් වැදගත් මිනිසුන් ගණනාවකගේ साहित्य जीवित समग्रेमेंट्यक सिनेमा वटेटम काम कुशलता पावती बोधने कतूना रंगपान रंगपैम संबंधे संगीत संबंधे නාට්‍ය රචනාව සම්බන්ධයෙන් මේ ආකාරයෙන් විශාල කුසලතාවෙන් ඇතිවෙච්ච මිනිසුන් ගණනාවක් ඇති වුණා විතරක් නෙවෙයි ඒ අයට සමාජයේ පිළිගැනීමකුත් ඇති වුණා. ඔව්. දැන් අද දෙන පිරිහීම තුලින් ඒ වගේ අය ඇතිවීමත් අඩු වෙලා තියෙනවා. ඒ වගේම සමාජයට මේකේ තියෙන වැදගත්කම නොතේරෙන තත්ත්වයක්ත් ඇති වෙලා තියෙනවා. ඔව්. අපි ඔබතුමාගේ මේ සංස්කෘතිය සම්බන්ධයෙන් අපේ සතුට අපි ප්‍රකාශ කරලා අපි බොහෝ කාලයක් අපි අතර මෙන්න ලැබේවායි කියලා ප්‍රාර්ථනා කරන අතරේ ඉදිරි කාලය ඇතුළත අපි මේ එක එක නාට්‍යකරුවාගේ පිළිබඳව සිනමාකරුවන් වැදගත් සිනමාකරුවන් පිළිබඳව කතාව අවුරුටක් කියන කියලා දෙන්න උත්සාහ කරමු රටේ අලුත් සම්ප්‍රදායක. හොඳයි. ඉදිරි සාකච්ඡාවලදී අපි ඒ සඳහා අපේ අවධානය යොමු කරමු. හොඳයි. මේ සාකච්ඡාවට සහභාගී වුණාට ඔබතුමාට ඉතාම අපි කෘතඥපූර්වක වෙනවා. ඒ වගේම ඔබතුමාගේ ඒ අතීත කතාව ආයතුලින් පිළිබඳව නිර්මාණ නැවත බලා ගන්න අලුත් සම්ප්‍රදායවල ලැබෙවයි කියලා අපි ප්‍රාර්ථනා කරනවා. හොඳයි. අත වශයෙන් මේ අවස්ථාව සැලසීම ගැන ආසියානු මානව හිමිකම් කොමිෂනේ අධ්‍යක්ෂකතුමාට ප්‍රිය අවංකව ගෞරවනීය ප්‍රණාමය පුද කරන්න කැමතියි.